வீசி காலே இந்தலா அப்பியுமே ரஜ விழா இங்கே. මෙලෝ රහක් නැතුව මෙහෙම පාට වාහන දාන්නේ. මේ සමා වෙන්නයි. ඇත්තට බව වෙන කල්පනා ගන්න. අයිසේ තම්සරට කිසිම උගත්කමක් නැතුව පාරේ මාර්ග වේත්‍රි දාන්න නැතුව මෙහෙම වාහන පාට දාන දයිසේ. අයියේ. වෙච්ච වැරද්දට මම සමාව ගත්තනේ. මගේ අධ්‍යාපන සුසුකම් ගැන කතා කරන්න වඩායි තියන්නේ. හරි? ඔයගලන්ට ඒව කතා කරන කොට කේන්ති යනවා. ඒ වෙලාවට කවුද මේකට සල්ලි දෙන්නේ මේ හදා ගන්න? හරි ඔය ගාලා අපි කියනවා. කියනවා. කීයක් යනවද කතා? 1000 1000 වෙනසල් දැන් හරිනේ මොකද ඉල්ලපු ගමන් දුන්නේ තමසේ ලයිසන්ස් වලස් නැද්ද මේ ඔයගේ අලාභෙ මම ගෙව්වනේ දැන් වෙන ප්‍රශ්න ඕනේ නැහනේ යන්න නෑ නෑ මට 2500ක් ඕන මෙතන සල්ලි දෙන්න පොලිසිය මැමිල්ල දාන්න මගේ ඉන්ෂුරන්ස් එක ගන්න වාහනේ හදාගන්න හරි ඉවරයිනේ මේ මල්ලි පොලිසියන්ට ඕනේ නැ මේක මම මේක මොකක් කර ෂේප් එකක් දාගන්න මොකද පොලිසියන් කිව්වම් බය වුනේ ඇයි ඔයගේ ලයිසන්ස් ඉන්ෂුරන්ස් නැද්ද මල්ලි දෙකම එක්ස්පයර් වෙලා මේ ප්‍රශ්න නැහැ මල්ලි මම මේක මොකක් හරි කරගන්න මල්ලි පරිස්සමට යන්න ඈ රයිට් මේ වෙන්න දැනම මම ෆුල් ලොස් මචං. යෝ උල්ලන්නේ බබං. සැටලයිට් එකේ. මොනා පාකේ ගස්සේ හොයන්නේ? මොනා නැති වෙලාද? නෑ මම මේ බැලුවා මේ විලියකෝ. මොකෝ විලිය ඉඳි කට්ටත් ඔච්චර හොයන්ද? විලියයි හයර එකක් ගියා. මොකක්ද වුණා? අපෝ විලිය නැති එකම හොඳයි. මොකද්ද බං චුක්කි කෙල්ලගේ අලුත්ම තත්ති? චුක්කි අක්ක චුක්කි ගැන මොනවද දන්නවද මම මොන හරි දන්නව නම් දුවගෙන එනවද මෙතෙන්ට හොයන්න මොකක් හරි අලුත් ආරංචියක් තියනවද කියලා බලන්න යාවේ අපරාදී අක්කට විලිය අයියාගේ මහ ගන්න දෙපු ආපෝ විලියට කියන්න එපා විලියට කියලා ඉවරලා මට පුළුවන් මේ ඉල්ලගෙන නිකන් ටින්කිරි කන්න අක්කාදී මොක හැව්වත් නැතත් දැන් කොහමද ටින්කිරි කන්න වෙනවා විලිය අයියාගේ අපෝ මල්ලියේ මේ මං ආවා කියලා නම් කියන්න එපා තේරුණාද මල්ලි ටයර් අලුතෙන් දැම්මලුනේ හොඳයි හොඳයි මොකද අලුත් දවසේම තෙල් පාගේ පැත්තට ඔක්කොම පරණ නිවුස් තමයි තියෙන්නේ අලුත් නිවුස් නෑ මල්ලි මල්ලි මේ විලි මල්ලි මම මේ හන්දියට යන ගම මං එන්න මල්ලි සැටලයිට් එක ගියන්නේ දැන් නෑ අයියේ ගෙදරටලා වැඩපලක් කරගෙන ඉන්නේ නැතො මෙතන එන කුණු හොයන්න ඒව කියන්න බබන් ඒකත් එක්තරා විදිහ කලාවක් ඒ බලපං ඔය වත්තේ පොඩියට කළාට මේ රටේ පත්තර ටෙලිවිෂන් එතකොට රේඩියෝ ඒගොල්ලෝ කරන්නේ ඔය රසාවනේ බං ඒ ලොකුවට කරනවා ඊට වඩා හපන් අර මොකද්ද දැන් අලුතෙන් තියනවා බං ඒ කොල්ලෝ ගෙල්ලෝ බේ Facebook Facebook මාත් ඉන්නවා ඔබ තින්නද දෙනවා දෙනවා කරුණ පරපුර කාලේ කරනවා පොත පතක් ගියහන් ඔය වෙලාවේ
Facebook. Iskole balya. මේ මොකද මේ මං හිතුව කෝච්චියක් පීලිපැල්ල කඩාගෙන මේකත් උන්ට ආවා අයියා පීලිපැල්ල නෙමේ පීලි මාරු කරලා ආවේ අපේ මුදලාලි කැමති නැහැ මං ටුට්ට වෙලාකටවත් කඩෙන් ඩිස්මිස් වෙනවා පිටිපස්ස දොරින් ආවේ හරි මොකටද දැන් මෙහා ආවේ වාසනාව උරගන්න උරගන්න දෙයක් නැහැ ඔය තියන්නේ බල්ල එකයි තියන්නේ ඔය තමයි තරග ප්‍රතිඵල බල්ලෝක තින්ලා තියෙන අස්වැයින්ගේ නම් මෙව්වා කියවන්න පුළුවන් නම් මං වත්ත පොඩි වෙන එකතු කරලා ඉංග්‍රීසි පන්තියක් දානවා ඒකෙන් තමන්ට ඉංග්‍රීසි බෑ. ඒ කියන්නේ ඔය කඩේ තියෙන බඩු මුට්ටු වල ඔය ඉංග්‍රීසි නම් එහෙම මෙන් කියව ගන්න පුළුවන්. හරි. පළවෙනි දවසේනේ අස්වැය තුන්දෙනෙක් තෝරලා දීලා යන්න. ඒ කියන්නේ ඒ කියන්නේ කැමති අස්වැය තුන්දෙනෙකුට ඔට්ටු අල්ලන. මට බාවි. වෙලමක් නැද්ද? වෙලමක්? ආ හරි හරි කමන්න කමන්න. මේ හොඳ අස්වැය බල්ලා මාටි මාව මට ඔට්ටුවක් අල්ලන්න මම රුපියල් 100ක් දෙන්නම්. අරේ අරේ මං සපෝට් එකක් දෙන්නම්කෝ මේ මං ටක් ගාලා යන්න අපකට පරක් වෙනවා නැත්තම් මුදලාලි මාව ඊළඟට රේස් එකට දානවා අස්සේ කැටි ඔක්කො දාන්න මේගොල්ලෝ දන්නේ මං ෂුවර් නැති චිට් ඔට්ටුවට යවන්නේ නැහැ කියන එක තැමැති වගේ ඉඳ අපේ කණේ රින්ගල පණීද? හරි හරි. පොඩුව හම්බුන විදියට කොල්ල අපිට සෙට් වෙන්න ඕන. ලොක්කා කෙල්ලව මරනවාද? ඌ අපිට වෙනස් කරන්න බෑ බෑ. හැමති ගෝඩස්. කඩවල වල බල්ල ඉවර නිසා අපි යන්දම් සෙට් එක ගාවට. කොල්ල අනිවාර්යෙන් මෙතෙන්ට එන්න ඕන තෙල් ගහන්න. අපි දැන් ඉන්න කොල්ලට කෝල් එකක් දෙන්න කියලා. ෂා, නියම අදහස. කොල්ල ගාව කෙල්ල නින නිසා කෙල්ල පොඩ්ඩක් දඟලන්න බලයි. කලබලවල ගේමක් ගාමු. ඔබට පිස්සුද? ඔය අමතක පුතා ඉන්න හම්බෙන්න අපිට. අර යන්න. අපරාධ වැඩේ ගන්න තිබ්බේ. ඒ වුණාට ඒක රුපියල් 3500ක්. ඒ වුණාට ගමන් නැහැ ගන්න තිබ්බනේ. අපි මේ වෙලාවේ සල්ලි ඉතුරු කරගමු. ඒවා බය වුණාද ඉක්මනට සල්ලි ඉවරලා අපිට කන්න බොන්න නැති වෙයි කියලා. එහෙම දෙයක් නෙමෙයි. අපි ඉක්මනට යමු. මගේ හිතට බයයි. බලන්න බලව මේක වුණත් නේ. අපි යන්කෝ. සීලකේ පාර බලන්න මේ විදිහ තාම ගෙදර ආවේ නැහැ ඒකයි මේ බැලුවේ එහෙනම් අද හොඳ හයර් එකක් ඇදිලා මොන හයර් එකයි දුන්නා තමට කන්න ගෙදර එනවා මම බැලුවේ පරක්කු මොකද කියලා ඇත්තද සීලකේ මේ චුක්කිනන්ගේ ඇමතිතුමාලා ගෙදර ගියන්නේ මේ මගේ අකා උස්සන්න නැතු අහුවත බලාගෙන යනවත් නෑ ඉතින් මම මේ කිව්වේ මේ වත්තේ හැමෝම කියන කතාවක් ඔව් ඉතින් වත්තේ උන් බලාගෙන ඉන්නේ අපිට වරදින ගම්මනේ මේ tamu aapu ata balagena yanawa. ඕට මොන වෙලා තියෙන්නේ මේ අනුන්ගේ කුමුකන් දල්ල වෙන එක. කයිනෙන්. මොකටද ටැගිය? ඈ මේ වත්තේම බලාගෙන ඉන්නේ අනුන්ට එන ගෙඩියක් පාත් වෙන කල්බන්. මිනිසුනේ නැන්දේ. මේ විලිය කියන්නේ කිව්වා දවල්ට කැමරට එන්නේ නැහැ කියලා නැන්දට කන්න කියලා. අයියෝ බලන්න දැන් දෙකම ආරයි වෙලාව. මම මේ ඌ එනකම් බලන් ඉන්නවා මාත් කන්නේ නැතුව. බත් කටක් ගන්න. නැන්ද බඩගින්නේ කන්නේ නැතුව බලා නැති කියලා තමයි මට පණ විඩේ කියන්නේ කිව්වේ. මේ ගෙදර ඉතින් මට විතරක් බත් හැඩියක් උයලා මොකටද?
බත් කටක් උගුරෙන් පල්ලෙහාට බයින ගානේ මට චුක්කිව මතක් වෙනවා. ඉඳ බය නැතු ඉන්නකෝ. හැමදේම හොඳ විදිහට සිද්ධ වෙයි. එහෙම වුණොත් නම් ඉතින් හොඳයි. මට බය එහෙම නොවේද කියලා. නැන්දේ මිලියයා විතරක් නෙමෙයි නැන්දගේ පුතා. අපි හැමෝම පුතු. බත් කටක් කාලා මෙයා පුතේ. එවනන්ද මම හයර් එකක් තියෙන ස්ටේෂන් එකේ මං ගිහලානේ.